වහන්සේ වචනය හොසෙයා 4:6 කියනවා, මාගේ සෙනඟ නොදන්නා කම නිසා විනාශ වෙනවා කියලා. හලෙලූයා. අද මිනිස්සු ගොඩාක් වෙලාවට විනාශ වෙන්නේ දන්නේ නැතිකම නිසායි. දෙවියන් වහන්සේ කියනවා දෙවියන් වහන්සේ සොයන්න, දෙවියන් වහන්සේ සොයන්නන්ට එයා විපාක දෙනවා. දෙවියන් වහන්සේ සොයන්නන්ට කිසි යහපත් දෙයකින් හිඟයක් වෙන්නේ නැහැ කියලා. ඉතින් උන්වහන්සේව අද අතෑර ගන්නවා ගොඩාක් අය. ඒ නිසා උන්වහන්සේ කියනවා මාගේ සෙනඟ දන්නේ නැතිකම නිසා විනාශ වෙනවා කියලා. හලෙලූයා. ඉතින් අද දවසේ ඔයගොල්ලන් දෙවියන් වහන්සේ කියනවා උන්වහන්සේව සොයන්නට, උන්වහන්සේ ගැන දැනගන්න, උන්වහන්සේව දැනගන්න අපි කවුද කියන එක දැනගන්න. අපිට තියෙන බලය, අපිට තියෙන ආධිපත්‍ය බලය, අපිට වාතාවරණය වෙනස් කරන්න පුළුවන්. ඒසුස් වහන්සේගේ නාමයේ බලය අද අපිට දීලා තියෙනවා කියලා දැනගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් අද දවසේ ඉඳලා ජයග්‍රාහී ජීවිතයක් ගත කරන්න. ඉතින් මං කතා කරනවා ස්වාමී යේසුස් වහන්සේගේ නාමයෙන් අද දවසේ ස්වාමිනී මේක අසන කිසිම කෙනෙකුගේ ජීවිතවලට පියාණනි කිසි නපුරු මිනිසෙක් මුණ ගැහෙන්නේ නෑ ස්වාමිනී. කිසි නපුරු මාර්ගයක ඔවුන් යන්නේ නෑ මගේ තාත්තේ. පියාණනි ඔබ වහන්සේගේ නාමයේ බලය කරණ කොටගෙන ඒ යේසුස් වහන්සේගේ නාමයේ බලය කරණ කොටගෙන ස්වාමීනි අද දවසේ මේක අසන හැම කෙනෙකුගේම ජීවිතවලට ඔබ වහන්සේ කරුණාව ආශිර්වාදය නිදහස් කර ඇති නිසා ස්තුතිවන්ත වෙනවා. සියලු ගෞරවය මහිමය නමස්කාරය ඔබටයි. යේසුස් වහන්සේගේ බලවත් නාමයෙන් ආමේන්. සුබ දවසක්, ආශිර්වාදමත් දවසක්..